පිටරට කම්පැනි වල ජොබ්ස් ලංකාවේ ඔයාගේ ගෙදර ඉඳන් කරලා මාසිකව හොඳ ආදායමක් ගන්න කැමතිද ඔයා? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. අද මං අරගෙන ඇවිල්ලා තියෙන්නේ රිමෝට් විදියට ගෙදර ඉඳන් කරන්න පුළුවන් ජොබ් පළ කරන වෙබ්සයිට් පහක් ගැන. ඉතින් මේ වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව අවසාන වෙනකම් බලන්න. මේ වෙබ්සයිට් වලට ගිහින් ඔයාට හොඳ සැලරි එකක් තියෙන ගෙදර ඉඳන් කරන්න පුළුවන් ජොබ් එකක් හොයාගන්න පුළුවන් වෙයි. පළවෙනි එක තමයි ෆ්ලෙක්ස් ජොබ්. ඉතින් මේ වෙබ්සයිට් එකට එනකොට ඔයාගෙන් ප්‍රශ්න කීපයක් අහනවා. ඔයාගේ ලොකේෂන් එක, ඔයාගේ ස්කිල්ස් මොනවද, ඔයා මොන වගේ ෆීල්ඩ් වලද ජොබ් හොයන්නේ, ඒ වගේම රිමෝට්ද හයිබ්‍රිඩ්ද ෆුල් ටයිම් ජොබ්ද ඔයා හොයන්නේ, මේ වගේ ප්‍රශ්න කීපයක් අහලා ඊට පස්සේ තමයි මේ මං ඉන්න වෙබ් පේජ් එකට ඔයාලව අරගෙන එන්නේ. ඉතින් මං මෙතන සර්ච් කරලා තියෙන්නේ USA වල තියෙන සොෆ්ට්වෙයාර් එන්ජිනියර් ජොබ්ස් ගැන. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන 100% රිමෝට් වර්ක්, ඒ වගේම වාර්ෂිකව ඔයාලට මෙන්න මෙච්චර මුදලක් ගෙවනවා කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. තවදුරටත් බැලුවොත් මේ හැම එකක්ම 100% රිමෝට් වර්ක්. ඉතින් මේක ඔයාලට ලංකාවේ ඔයාගේ ගෙදර ඉඳන්ම මේ ජොබ් වලට ඇප්ලයි කරලා වැඩ කරන්න පුළුවන් ඒගොල්ලොත් එක්ක. ඉතින් මේ විදිහට ගොඩක් ජොබ් පළ කරලා තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපේ දෙවෙනි සයිට් එක තමයි Wellfound. ඉතින් මේකෙත් කලින් වගේම ඔයාලට රිමෝට් විදිහට වැඩ කරන්න පුළුවන් හොඳ වෙබ්සයිට් එකක්. ඉතින් මෙතනින් ඔයාලට ජොබ් කැටගරි එක ටයිප් කරලා මෙතනින් ඔයාලට පුළුවන් රිමෝට් ජොබ්ස් කියලා සිලෙක්ට් කරලා දෙන්න. ඊට පස්සේ ඒගොල්ලෝ මේ විදිහට රිමෝට් විදිහට වැඩ කරන්න පුළුවන් ජොබ්ස් ගොඩක් ඔයගොල්ලන්ට ෆිල්ටර් කරලා දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් රැකියා රාශියක් ඔයගොල්ලන්ට ගෙදර ඉඳන්ම කරන්න අවස්ථාව හදලා දීලා තියෙනවා මේ වෙබ්සයිට් වල. ඉතින් මේ වගේ ජොබ් එකක් ක්ලික් කරාට පස්සේ ඒකේ ඉන් ඩීටේල්ස් විස්තර සම්පූර්ණයෙන්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මොනවද ඒගොල්ලන්ගේ රික්වයර්මන්ට්, මොනවද පොලිසිස්, මේ වගේ සෑම දෙයක්ම ඔයගොල්ලන්ට බලා ගන්න රික්වයර්මන්ට් වලට ගැලපෙනවා නම් ඔයගොල්ලන්ට මේ සඳහා අයදුම් කරන්න පුළුවන්. අපේ තුන්වෙනි සයිට් එක තමයි පැන්ගේන්. ඉතින් මේ සයිට් එකත් ගොඩක් වැදගත් සයිට් එකක්. ඉතින් මං කලින් වගේම සොෆ්ට්වෙයාර් එන්ජිනියර් US based වෙච්ච ජොබ් වර්ග තමයි මං මෙතන සර්ච් කරලා තියෙන්නේ. ඉතින් පල්ලෙහාට එනකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉතින් සීනියර් සොෆ්ට්වෙයාර් එන්ජිනියර් රිමෝට් එකත් United States USA එකත් USA based company එකක්. ඉතින් මේ විදිහට රැකියා ගොඩක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් යුරෝප් කියලා සිලෙක්ට් කරොත් ඔයගොල්ලන්ට යුරෝප් කන්ට්‍රීස් බේස් වෙච්ච රැකියාත් බලා ගන්න පුළුවන්. ඊළඟ වෙබ්සයිට් එක තමයි Just Remote. ඉතින් මේකත් කලින් වගේම ගොඩක් හොඳ වෙබ්සයිට් එකක් ඔයගොල්ලන්ට රිමෝට් ජොබ්ස් හොයාගන්න. ඉතින් මෙතනට ආවට පස්සේ බලා ගන්න පුළුවන් software engineers $50 $150 per hour. ඉතින් අපි මේකට ගිහිල්ලා බලමු. හරි, ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එක්ස්පීරියන්ස් මේගොල්ලෝ මොනවද බලාපොරොත්තු වෙන්නේ මේ වගේ සියලුම දේවල් විස්තර මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මෙතන. මෙතන ක්වික් ඇප්ලයි මගින් ඔයගොල්ලන්ට මේ ජොබ් සඳහා අයදුම් කරන්න පුළුවන්. හිමාලයාස්. ඉතින් මෙතනින් මෙහෙම පල්ලෙහාට ආවට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේගොල්ලෝ පළ කරලා තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් ප්‍රමාණය ගැන බහුතරයක්ම තියෙන්නේ රිමෝට් ජොබ්ස්. මේ ෆ්‍රීලාන්ස් ඉලෙක්ට්‍රිකල් ඉංජිනියර් පෙර පරිදිම ඔයගොල්ලන්ගේ CV එක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලෝ මොනවද අවශ්‍ය කියලා පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට මෙතනින් ඉක්මනින් ඇප්ලයි කරන්නත් පුළුවන්. ඉතින් මං හිතනවා රිමෝට් ජොබ් එකක් හොයන ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක රැඳී සිටින්න කියලා ආදරෙන් මතක් කරනවා. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.